ඔබට සියලු ගෞරවය මහිමය නමස්කාරය වේවා. මම ප්‍රේමවන්ත දේවදරුවනි ඔබ එක්ක අද කතා කරනවා. ඇයි එහෙම වෙන්නේ? මටම මෙහෙම වෙන්නේ ඇයි? ඔබ ගොඩාක් අයට ඒ සිතුවිල්ල තිබෙනවා. ඔබගේ ජීවිතයේ යම් යම් කාරණා තිබෙනවා ඔබව බාධාවන් වලට බිඳවැටීම් වලට ලක් වෙච්ච රෝගයට ලක් වෙච්ච කාරණා තියෙනවා. ඉතින් අපි ඒ සෑම දෙයක් ගැනම ස්වාමින් වහන්සේට පාර කරන්න යන ඒකට අදාළ වූ වචනය බලන්න යනවා. ඒ හැම කාරණාවක්ම ඉවත් වෙන පිණිස ස්වාමින් වහන්සේට පාර කරලා යාඥා කරන්න යනවා. ස්වාමින් වහන්සේම ඔබගේ ජීවිතයේ මහා ආලෝකය. ස්වාමින් වහන්සේම ඔබගේ ජීවිතයේ මහත් වූ බලය. ප්‍රේමවන්ත දරුවනි, යක්ෂයන්ගෙන් බන්ධන වලින් හූනියම් වලින් නේද ඔබට යම් යම් බාධක ඇති වෙලා පීඩාකාරී වාතාවරණයන් ඔබගේ ජීවිතේ ඇති වෙලා ඒ නිසා ස්වාමින් වහන්සේට අපි බාර වෙලා කියන්නට අවශ්‍යයි. පියන්නේ යක්ෂයාගෙන් බන්ධන වලින් සූනියම් වලින් රෝග වලින් පවුලේ අසමාදානයෙන් පවුලේ දියුණුව බිඳවැටීම බාධා වීම වලින් ඉවත් වෙලා යන්නට ඕනේ කියලා. එහෙනම් ඔබගේ ජීවිතය සාර්ථකත්වයට අති සාර්ථකත්වයට පත් වෙන්නට ඕනේ. එහෙමනම් ප්‍රේමවන්ත දේවදරුවනි, දෙවියන් වහන්සේට අපි කියන්නට අවශ්‍යයි. ස්වාමී වූ දෙවියන් වහන්සේ මගේ ජීවිතේ ආලෝකය වෙන්න. ඒක උන්වහන්සේ අපිට දීලා ඉවරයි. ආලෝකය. හැබැයි ඔබ තාම ඒක හරි ආලෝකය තුළට ඇවිල්ලා නැත්නම් අපි ස්වාමින් වහන්සේට කියන්නට ඕනේ. ස්වාමින් වහන්සේ මට මඟ පෙන්වුවා මෑණව. මට විරුද්ධව තිබෙන බාධක ඉවත් කරමින් ඔබ වහන්සේ මා තුළ ප්‍රකාශ වී ක්‍රියා කළ මෑණව. මොනව සඳහාද? මගේ ජීවිතයේ ආශිර්වාද වෙන්න. ඔබගේ ජීවිතයේ ආශිර්වාද වෙන්න. ඔබගේ ජීවිතයේ ආශිර්වාදය දෙවියන් වහන්සේ බලාගෙන ඉන්නවා. ප්‍රේමවන්ත දේවදරුවනි, ස්වාමින් වහන්සේ කියලා තියෙනවා මෙන්න මෙහෙම 2 පේත්‍රස් දෙවනි පරිච්ඡේදයේ 20 පදය. අපි බලමු. මක්නිසාද ස්වාමී වූ ගැලුම්කාර වූ යේසුස් ක්‍රිස්තුස් වහන්සේව දැනගැනීමෙන් ලෝකේ කිල්ටුකම් වලින් මිදුනායින් පසු ඔවුන් නැවත ඒවාට පැටලවී වහල් වුණොත් ඔවුන්ගේ පළමු ස්වභාවයට වඩා අන්තිම ස්වභාවය නපුරු වන්නේ කියලා. මොනවද මෙතන කතා කරලා තිබෙන්නේ? ඔබ මං එක්ක තරහ වෙන්නට එපා ප්‍රේමවන්ත දේවදරුවා. මේ වචනේ තිබෙන දේ තමයි මම කතා කරන්න යන්නේ. බොහෝ අයගේ ජීවිතවලට වෙලා තිබෙන්නේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේව අදහාගත්තා. ඒ අදහගෙන ඒ අයගේ ජීවිතයේ තිබිච්ච ස්වභාවය, අන්ධකාර ස්වභාවය, යක්ෂයාගේ පුත්‍රභාවය තුල තිබුණු ඒ ස්වභාවය යේසුස් ක්‍රිස්තුස් වහන්සේව අදහාගත්තට පස්සේ ඒක අයින් වුණා. හැබැයි දැන් මොනවද වෙලා තිබෙන්නේ? හැම වෙලාවෙම කියනවා මටම මෙහෙම වෙන්නේ ඇයි? මටම මෙහෙම වෙන්නේ ඇයි? ඔබගේ සිතුවිල්ල ඒකයි. අනේ ඇයි මටම මෙහෙම වෙන්නේ? ඒ කියන්නේ බාධාවන්ගෙන් තොරක් නැහැ. පීඩාවන්ගෙන් තොරක් නැහැ. යක්ෂයා පීඩා කරන එක ඉවරයක් වෙන්නේ නැහැ. අසමාදානය මුළු පවුලටම ආර්ථික ප්‍රශ්න වලට මුහුණ දීලා බොහෝ අය. ඉතින් ප්‍රේමවන්ත දේවදරුවනි, සමහර අයට මුදල්මය ප්‍රශ්න නැහැ. හැබැයි ඒගොල්ලන්ට තිබෙනවා සමාදානය පිළිබඳව ප්‍රශ්න. ඒ අසමාදානයේ හැම වෙලාවෙම රජකම් කරලා. දැන් බලන්න ප්‍රේමවන්ත දේවදරුවනි,
සමාදානයෙන් ඉන්නවා කියලා ලෝකයට පෙන්නනවා. හැබැයි ඇතුළාන්තේ ගිනි අරගෙන ජීවත් වෙනවා. මේක නෙමෙයි ක්‍රිස්තියානි ජීවිතය. මේක නෙමෙයි දෙවියන් වහන්සේ ඔබගෙන් බලාපොරොත්තු වෙච්ච ජීවිතය. මෙතන මේ 2 පේත්‍රස් 2:20 පදේ මං ආයේ ඒ මුල කොටස කියනවා. මක්නිසාද ස්වාමී වූ ගැලුම්කාර වූ යේසුස් ක්‍රිස්තුස් වහන්සේව දැනගැනීමෙන් ලෝකේ කිලුකමින් මිදුනායින් පස්සේ කියන්නේ අර අපේ තිබුණු ස්වභාවය, අන්ධකාර ස්වභාවය, විශ්වාස කරන්නේ නැති ස්වභාවය, මේ දේවල් වලින් ඔබ මිදුණාට පස්සේ ඔබ නැවත වාරයක් ඒවලට වහල් වෙලා තාමත් ඒවා එක්ක ගමන් කරනවා. එහෙම වුණොත් ඒකේ කියනවා කිලුටුකම් වලින් මිදුනායින් පසු ඔවුන් නැවත ඒවාට පැටලෙවි වහල් වුණොත් ඔවුන්ගේ පළමු ස්වභාවයට වඩා අන්තිම ස්වභාවය නපුරු වන්නේ. ඒ කියන්නේ දැන් ගැලවීම ලැබපු බොහෝ අය තමන්ගේ පරණ ස්වභාවය ගැලවීම ලබන්නට පෙර තිබෙන නපුරුකමේ ස්වභාවය, පාපිෂ්ඨ ස්වභාවය ඒකට වහල් වෙලා ඒ තුල ජීවත් වුණොත් ඒ අයගේ පළමු ස්වභාවයේ තිබුණු තත්වයට වඩා එයාගේ ඊළඟ ස්වභාවය භයානක නපුරු වෙනවා කියලා තමයි ස්වාමින් වහන්සේගේ වචනේ කියන්නේ. අන්න ඒ තුලින් ප්‍රශ්නේ හට අරගෙන ඒ තුලින් වේදනාව බාධාව ආවිල්ලා හිඟකම ඒ තුලින් පටන් අරගෙන ප්‍රේමවන්ත දේවදරුවනි ඔබගේ ජීවිතේ එහෙම දේවල් වලට ඔබ ගොදුරු වෙච්ච නැති කෙනෙක් නම්, පීඩාවල් වලට ගොදුරු වෙච්ච නැති කෙනෙක් නම්, ස්වාමින් වහන්සේ තුල ගැලවීම ලැබුවට පස්සේ ඔබ නියම ආකාරයේ ගමන් කරපු කෙනා නම් කමෙන්ට් වල මේක ලියලා දාන්න. පාස්ටර් ඔයා කියන දේ නෙමෙයි, අපි හරියට හිටියා ඒත් අපිට වැරදුනා. දරුවනි අපි හරි ආකාරව ගමන් කළොත් සාතන්ට බෑ අපේ ජීවිතය අත ගහන්න. සාතන්ට බෑ අපේ ජීවිතයට බාධා පමුණවන්න. උන්වහන්සේ අපිට දීලා තිබෙනවා ආලේපයක්, ආධිපත්‍යයක්, ඵලයක්. උන්වහන්සේගේ වචනේ කතා කරන්නා වූ දේ තමයි මාගේ මුඛයෙන් නික්මෙන මාගේ වචනය මා වෙතට හිස්ව හැරියෙන්නේ නෑ. නේද? යෙසායා 55:11 මාගේ මුඛයෙන් නික්මෙන මාගේ වචනයත් මා වෙතට හිස්ව හැරී නෑවිත් මා කැමති දේ සිදු කොට මා නියම කළ කාරණාව සඵල කරනවා කියලා කියනවා. ඒ කියන්නේ මම කියන දේ සිද්ධ වෙනවා. ඒ කියන්නේ ඔබ කියන දේ සිද්ධ වෙනවා. ඔබ දෙවියන් වහන්සේගේ දරුවා. ඔබ දෙවියන් වහන්සේගේ දරුවා නිසා උන්වහන්සේගේ මහිමස්ත්‍රියට ඔබපත් වෙනවා. අපිට ඒ නිසකකම නැති වෙලා. මොකද අපේ පාපේ නිසා, අපේ දුර්වලකම නිසා සාතන් අපිව ග්‍රහණය කරගෙන තිබෙනවා. පාපයේ දුර්වලකම නිසා. ඒ නිසා ඔබට පය නැතුව කතා කරලා ඔබ ගාව තිබෙන ආලේපය, ඔබ ගාව තිබෙන ඵලය ඔබට නිදහස් කරන්න බැරුව ගිහිල්ලා මම මේ ඔබට කියන්නේ දිනන මාර්ගය, ස්වාමීන් වහන්සේ තුල ජයග්‍රාහී මාර්ගය, උන්වහන්සේ තුල ඔබ සියල්ලම අතිශයින් බලවත් වන මාර්ගය පිළිබඳව. ඒ නිසා ඇයි මටම මෙහෙම වෙන්නේ? මටම අනේ ඇයි මෙහෙම වෙන්නේ? ඔබ ඒ ප්‍රශ්න තිබෙන අය ප්‍රේමවන්ත දේව දරුවනි, ඒකෙන් ගැලවෙන මාර්ගය තමයි යාඥාව, දැනගැම. මේ යාඥාව ඔබගේ ස්ථානවල දමන්න. හැබැයි ඔබ නිවැරදි වෙන්නට ඕනේ. ඔබ නිවැරදි වෙලා ඔබගේ පාපයෙන් හැරිලා ඔබ වෙනස් වෙන සූදානම් නම් යක්ෂයා පලාදුවන්නට යනවා. අන්ධකාර බල විඳ වැටෙන්නට යනවා. ශූන්‍යම් තිබුණත් ඒවා නිෂ්ප්‍රභ වෙලා, ඒවල බල කැපිලා දෙවියන් වහන්සේගේ ඵලය ඔබගේ ජීවිතේ බලවත් වෙන්න යනවා. ඔබගේ නිවස ඵල දෙන ඔලිව ගහක් වගේ ආශිර්වාද වෙන්නට යන ස්ථානයක්. ආශිර්වාදය ඔබගේ නිවස තුල වැగిරෙන්නට යනවා. ඔබ හිටගන්න ඕනම තැනක ආශිර්වාදය වැగిරෙන්නට යනවා. ඔබ යන්නේන මාර්ගය ස්වාමින් වහන්සේ ආශිර්වාද කරන්නට යනවා. ප්‍රේමවන්ත දේවදරුවනි, ඒකයි ස්වාමින් වහන්සේගේ වචනේ කියන්නේ මක්නිසාද ස්වාමියෝ ගැලුම්කාරෝ යේසුස් වහන්සේ දැනගැනීමෙන් ලෝකයේ කිල්ඩුකම් වලින් මිදුනායින් පස්සේ නැවත ඒවලට ගොදුරු වුණොත් අර පීඩාකාරී වාතාවරණයක ගමන් කරන්නේ එවැනි ආකාර සිතුවිලි තිබෙන එවැනි ආකාර මනුෂ්‍යයන්.
දේව දරුවනි මේ සඳහා අපිට විසඳුම තමයි දෙවියන් වහන්සේ තුල ගමන් කිරීම. ස්වාමින් වහන්සේගේ අභිමුඛයේ කාලය ගත කිරීම. ඒ පරණ දුෂ්කම් වලින්, වැරදි වලින්, පාප වලින් මිදිලා සාතන්ට අවස්ථාවක් ලබා දෙන්නේ නැතුව ඔබ ස්වාමින් වහන්සේගේ ස්වභාවයට, ඒ බලවන්ත වූ ස්වභාවයට ඔබ පංගුකාර ලබන්නට ඕනේ. ඒ විට සියල්ලදීම ඔබ ජය ලබන්න යනවා. ඔබගේ පෞල් ජීවිතය ඉහිරිලා ඇති. ඔබගේ පෞල් ජීවිතය බාධාවට පත් වෙලා ඇති. හැබැයි දේවදරුවනි, අද දවසේ ඉඳලා ඔබ විශ්වාස කරනවා නම් ඔබට අවශ්‍ය නම් දෙවියන් වහන්සේ තුල බලවත් කොට නැගී සිටින්න ඔබ අතිශයින් ජයගත්තේ බවට පත් වෙන්නට යනවා. ඔබට විරුද්ධව දෙවෙන බාධක ඉවත් වෙන්නට යනවා. දෙවියන් වහන්සේගේම බලය, දෙවියන් වහන්සේගේම අතිශයද බලය ඔබ පිට වැగిරෙන්නට යනවා. දේව දරුවනි, ස්වාමින් වහන්සේගේ මහිමාන්විත ස්වභාවය ඔබ පිට බලවත් වෙනවා. දේව දරුවනි, දෙවියන් වහන්සේ ඔබ ළඟ සිටමින්, ඔබ බලවත් කරමින්, ඔබ ආශිර්වාද කරමින්, ඔබ තුලින් ක්‍රියා කරන්නට යනවා. ස්වාමින් වහන්සේ, හලෙලූයා, ස්වාමින් වහන්සේගේ මහත් වූ කරුණාව ඔබ පිට වැగిරෙනවා. ස්වාමින් වහන්සේ ක්‍රියා කරනවා. ඔබ කොයි ස්ථානයක හිටියත්, කොයි දේශයක ඔබ සේවය කළත්, ඔබ කරන දේ සඵල වෙන පිණිස දෙවියන් වහන්සේගේ කරුණාව, ඔබ කරන දේ සඵල වෙන පිණිස දෙවියන් වහන්සේගේ අනුග්‍රහය, ඔබ කරන දේ ක්‍රියා කරන පිණිස දෙවියන් වහන්සේගේ බලවත් වූ ජීවනය දැන් නිදහස් වෙනවා. ස්වාමින් වහන්සේ ඔබ තුල ප්‍රකාශ වී ක්‍රියා කරනවා. ඒ දෙවියන් වහන්සේගේ ආත්මය, ඒ දෙවියන් වහන්සේගේ බලය, ඒ දෙවියන් වහන්සේගේ ශදෝ ජීවනය ඔබ පිට වැగిරෙනවා. දේව දරුවනි, ස්වාමින් වහන්සේ ඔබ තුල, ස්වාමින් වහන්සේගේ කරුණාව ඔබ තුල, ස්වාමින් වහන්සේගේ අනුග්‍රහය ඔබ තුල, ඔබ ස්වාමින් වහන්සේගේ මහත් වූ කරුණාව ලබන, මහත් වූ බලය ලබන, ආශිර්වාදය ලබන කෙනා බවට පරිවර්තනය වෙන පිණිස දේව බලය, දේව අනුග්‍රහය ඔබගේ නිවස තුල, ඔබගේ භූමිය තුල, ඔබ තුල, ඔබගේ පවුලේ උදවිය තුල, ඒ කියන්නේ දෙමව්පියන්, සහෝදර සහෝදරී, දරුවන්, ඔබගේම දරුවන්, ඒ සෑම කෙනා තුල දේව ආලේපය බලය වැగిරේවා. දෙවියන් වහන්සේගේ කරුණාවේ බලය නිදහස් වේවා. විරුද්ධවාදී වාතාවරණ, යක්ෂයාගේ මලපත්, අන්ධකාර බලවේග, සියලු රෝග දැන් පහව යාවා. ස්වාමියෝ, දෙවියන් වහන්සේගේ ඒ මහා කරුණාව, ස්වාමින් වහන්සේගේ අතිශද ජීවනයේ බලය දැන් වැగిරේවා. ශුද්ධාත්ම දෙවියන් වහන්සේ දැන් ප්‍රකාශ වී ක්‍රියා කරනෝ ලබාවා. දෙවි පියාණනි, ඔබ වහන්සේම ඔබගේ අතිශද කරුණාවේ බලය මේ අය තුල තබලා දිව්‍ය සුවය දීලා, දිව්‍ය රැකවරණය දීලා, දිව්‍ය සමාදානය දීලා දැන් ආශිර්වාද කළ මෑණව ශුද්ධාත්ම දෙවියන් වහන්සේ ඔබ ප්‍රකාශ වෙන්න. මෙයාගේ ජීවිතේ, මෙයාගේ සියලු කාරණා තුල මෙයාට විරුද්ධව තිබෙන යක්ෂ බලවේග, අන්ධකාර බලවේග, ශූන්‍යම් දැන් නිෂ්ප්‍රභාවයෙන්ම මමාන කරනවා. සෑම රෝගයකින් මිදේවා. දෙවියන් වහන්සේගේ බලයෙන්, දේව ආශිර්වාදයේ බලයෙන් දැන් ඔබ පූර්ණ වෙනවා. ශුද්ධාත්ම දෙවියන් වහන්සේ ඔබ තුල දැන් ප්‍රකාශ වී ක්‍රියා කරනු ලබාවා. දෙවියන් වහන්සේම ඔබ තුල බලේ බලවත් වේවා. ආශිර්වාද වේවා. ස්වාමියෝ, යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ අතිශය බලවත් වූ නාමයෙන් ඔබ සඵල වේවා. සුබ දවසක්. යේසු පිහිටයි.